ආයිබෝන් SMA The World YouTube channel එකට ආදරෙන් පිළිගන්නවා. සම්මානනීය ලංකාවේ වඩාත්ම ජනප්‍රියම ඩිජිටල් පේමන්ට් ඇප් එක. අලුත් වුණු ෆීචර්ස් එක්ක ස්මාර්ට් විදිහට පේමන්ට් කරන්න. රැඳිලා ඉන්න SMA The World එක. හරි මේ තියෙන ස්මාර්ට් පේ ඇප් එක. අපි මුලින්ම ලොග් වෙලා බලමු ඇප් එකට. හරි මුලින්ම ලොග් වුණාම ඔයාලට මෙන්න මේ වගේ ඩෑෂ්බෝඩ් එකක් තමයි එන්නේ. ඒකේ ඔයාලගේ දැනට තියෙන බැලන්ස් එක පෙන්නනවා. account එකේ මේක රෙජිස්ටර් කරලා තියෙන account එකේ balance එක පෙන්වනවා. මේකේ විශේෂයෙන්ම කරන්න පුළුවන් දේවල් තමයි fund transfer කරන්න පුළුවන්, QR payment, pay bills, my shop කියලා කියන්නේ ඔයා payment එකක් QR code එක through මොකක් හරි ගන්නවා නම් ඒ කියන්නේ merchant කෙනෙක් විදියට smart pay merchant කෙනෙක් විදියට register වෙනවා නම් මේ කාරණා හතර ගැන මම ඉදිරියේදී videos හතරකින් වෙනම පැහැදිලි fund transfer එකක් කරන්න කොහොමද? ඒ කියන්නේ මේකේ විශේෂම දේ තමයි fund transfer එකක් කරන්න පුළුවන්. ඔයාගේ යාළුවෙක්ගෙන් ඔයාට payment එක කරන්න පුළුවන් QR code එකක් through. එතකොට QR payment කියලා කියන්නේ ඔයාට bill එකක් pay කරන්න පුළුවන් හිතන්නකෝ කඩේකට ගිහින් මේ smart pay merchant කෙනෙක් කවුරු හරි ඉන්නව නම් එයාගේ QR code එක display කරලා ඔයාට මේක scan කරලා payment එකක් ගෙවන්න පුළුවන්. pay bills කියන option එකට ගියොත් මේකේ ඕනම bill එකක් ඔයාට තියෙන ඕනම bill එකක් ශනිකව pay කරන්න පුළුවන් ඔයාගේ account එකේ balance එකෙන් අඩු වෙලා bill එක pay වෙන විදිහට ඒ විදිහට තමයි තියෙන්නේ. මම initially මේකේ තියෙන දේවල් ටික ඔයාලත් එක්ක බෙදා ගන්නම්. අපි මේ උඩම වම් පැත්තේ උඩින් තියෙනවා ඒ තුනක් අපි එතෙන්ට යමු බලන්න. එතන ඔයාගේ නම පෙන්නනවා, මොබයිල් එක පෙන්නනවා. එතන තියෙනවා payment instruments, bill management, beneficiary management, terms and conditions, promotions, contact us, settings ඒ වගේ දේවල් ටිකක් තියෙනවා. මේකේ payment instruments කියන එක ගියොත් ඒකේ තියෙනවා add කරගෙන account එක දැනට BOC account එක payments කරන්න මේකෙන්. bill management කියලා ගියොත් මේ මම දැනට add කරලා තියෙන accounts එක තමයි bills ටික තමයි පෙන්නන්නේ. ඕනනම් මෙතනින් ගිහිල්ලා add bill එකකින් ඔයාට bill එකක් add කරන්න පුළුවන්. එහෙම නැත්නම් මම ඉදිරියේදී කියන්නම් pay bills වලට ගිහිල්ලා එතන option එක තියෙනවා one time bill payment ගිහිල්ලා bill එකක් add කරන්න. ඒ වගේ beneficiary management කියන එක ගියොත් ඔයාට beneficiary කෙනෙක් මෙතන add කරලා තියාගන්න පුළුවන්. මම ඉදිරියේදී fund transfer එකක් කරන වීඩියෝ එකේදී මම ඒක කියන්නම් කොහොමද add කරන්න කියලා. ඒ වගේම මෙතන තියෙනවා settings. මෙන්න මේ settings වල විශේෂයෙන් මේකේ අඳුන්වලා දීලා තියෙනවා. මම මේ දැන් enable කරලා තියෙන්නේ fingerprint and face ID. මේක ඔයාලගේ fingerprint එකක් face ID recognize කරන්න පුළුවන් mobile එක face ID එකත් ඔයාලට security feature එකක් විදිහට මේකට දාලා තියන්න පුළුවන් initially log වෙද්දී. ඊට අමතරව මෙතන security questions ඔයාලට change කරනවා නම් setup කරනවා නම් පුළුවන්. පින් එක චේන්ජ් කරන්න පුළුවන් උඩින්ම ඒ වගේ දේවල් ටිකක් කරගන්න පුළුවන්. මම නිකන් රෆ්ලි මේ වීඩියෝ එකෙන් කියාගෙන යන්නම් ඔයාලට මොන වගේ දේවල්ද මේකෙන් කරන්න පුළුවන් කියලා. fund transfer කියන එකට ගියොත් send money, request money කියලා දෙකක් තියෙනවා. මේකේ step wise තියෙනවා කරන්න ඕන මොනවද කියලා. right අපි බලමු. ඊළඟට QR payment කියන එක ගියොත් QR payment එකේදී මේ විදිහට QR එක ස්කෑන් කරන්න ඒවට පෙන්නන්නේ. එහෙම නැත්නම් QR එකක් අප්ලෝඩ් කරන්නත් පුළුවන් එතෙන්ට. අප්ලෝඩ් කරලා ඒ විදිහට පේමන්ට් එක කරන්න පුළුවන්. pay bills කියන ඔප්ෂන් එකේ ගියොත් මේ මම දැනට ඔයා bill එකක් add කරොත් ඒ ටික තමයි පෙන්නන්නේ. මේ add කරලා තියෙන ටික පෙන්නන්නේ. one time bill payment කියන එකේ telecommunication, utility, credit card payments, TV, insurance, leasing ඔය හැමදේම ඔයාලට පුළුවන් මෙතෙන්දි කරගන්න. telecommunication කියලා ගියොත් telecom, dialog, airtel, mobitel ඕන දෙයක් පුළුවන්. ඒ වගේම utility water board, CB, Leco, Kandy Municipal Council, TV, Dialog TV, insurance ගොඩක තියෙනවා. Leasing, Unisys, Setline, education payments, NIEK payments පුළුවන්. other payments expressway top ups වගේ දේවල් මේකෙන් කරගන්න පුළුවන්. හරි මම මගේ වීඩියෝ සිරිස් එකත් ඊළඟ රැඳිලා ඉන්න මම ඉදිරි වීඩියෝස් වලින් ඔයාලට කියලා දෙන්නම් මේකේ ෆන්ඩ් ට්‍රාන්ස්ෆර් කරන්නේ කොහොමද, QR payment එකක් කරන්නේ කොහොමද, bill එකක් pay කරන්නේ කොහොමද, ඒ වගේ දේවල් ටික. එහෙනම් රැඳිලා ඉන්න SMA The World YouTube channel එකත් එක්ක මම subscribe කරලා නැති අය කවුරු හරි ඉන්නවනම් මම subscribe කරන්න. පහලින් තියෙන bell icon එකත් click කරන්න. එතකොට මම වීඩියෝ එකක් දාපු සැනින් ඔයාලට ඒක දැනගන්න පුළුවන්. එහෙනම් සුබ දවසක්.